Sanitizer, hey. Yeah, enjoy now. First blood. Yeah, yeah. නුඹේ රැස් බලන්න මම තදින් පස්සේ නෑ. ආදරේට වඩා රසයි වහ කදුරු. කෙලේ මං නුඹව බලෙන් අල්ලන් ඉන්නේ නෑ. අරන් යන්න දුරේ අගුළු. ආදරේ වගේ නම් සිංහල නුඹට කියවන්න තේරෙන්නේ නෑනේ බැඳි අකුරු. මට දැන් තේරෙන්නේ අපි ගැලපෙන්නේ නෑ. ඔයා තේරුම් ගත්ත එක මට සතුටු. අපරාධේ කාලේ මේ වෙන්නේ නැති දේවල් වෙනුවෙන් ඇයි මම කැප කළේ? කොහෙවත් ප්‍රශ්න ගොඩකට මාව යට කළේ. මීට කලින් කරන්න තිබ්බ දෙයක් මං අද කළේ. ඊට වඩා සැපයි කෙටුවා නම් කුඹුරක්. මේ සතා එදා බලෙන් හොයන් ගියේ උගුලක්. හේ අද දෙන්නම සතුටින් ඒ කාලේ කිව්වා නම් ඔයා අයියේ මේ මගේ පපුවේ සිදුරක්. එපා වෙනකන් සිංහලෙන් කිව්වා මේ මගේ විදිහ. මේක වෙනස් කරන්න දැඟලුවා ගොඩක් අය ඔයාට කලින් හිටිය. ඔයාට ඕනේ විදිහට ඉඳි මළ මිනිය. මේ සින්දුව ඔයාට දෙන අවසාන ලිපිය. එක මලක් නිසා මිසුණා මල් වත්තක්. මං කරුමෙට ඒ මලට කැමති වුණා. මං ආස කරපු ගොඩක් දේවල් කෙටි කාලේ මට වහ කදුරු වුණා. Yeah නුඹේ රැස් බලන්න මම තදින් පස්සේ නෑ. ආදරේට වඩා රසයි වහ කදුරු. කෙලේ මං නුඹව බලෙන් අල්ලන් ඉන්නේ නෑ. අරන් යන්න දොරේ අගුළු. ආදරේ වගේ නම් සිංහල නුඹට කියවන්න තේරෙන්නේ නෑනේ බැඳි අකුරු. මට දැන් තේරෙන්නේ අපි ගැලපෙන්නේ නෑ. ඔයා තේරුම් ගත්ත එක මට සතුටු. මං විශ්වාස කරන්නේ ආයෙත් නව්. දැන් ගොඩක් දෙන්නේ පව්. ඇබ්බැහි වෙලා පස්සේ යන්නේ වගේ අද මං ගෝන්. දැන් ගැලපෙන්නේ නැත්නම් ඇලවෙන්නේ මං කාටත් වෙලා පවුල්. එපා මේ මට තව් ෆක් ලව්. ඒ දුන්න ගොඩ රෙස්පා. ඇඩුවේ නෑඩෝ මම පස්කා. දෙන්න ඕන මචං එයාට ඔස්කා. ඒ රැගිලි විතරයි ඇගේ ඒ කෙල උනේ හින්දා ඇගේ මතේ. දීපු දේවල් අර මට බහින්න මැනික ඕන නැවතුව රතේ. ගිනි මත් රහ කුරක් එක මහ මනෝකාය යද්දි පහ. මායංකාරියද නෑ මුදාව පවි යෑ. බොරු ආදරෙන් මේ මාව තඹන්න නම් කෙලේ බෑ. රිංගන්න හැදුවේ මගේ කනෙන් එක පාරේ මට වැටහුණ දාන යන රංගෙන්. ලිව්ව මම නිසදැස් ගැන මං ඇගේ ඇස් බලන්න මම ගැස් රැස්. නුඹේ රැස් බලන්න මම තදින් පස්සේ නෑ. ආදරේට වඩා රසයි වහ කදුරු. කෙලේ මං නුඹව බලෙන් අල්ලන් ඉන්නේ නෑ. අරන් යන්න දුරේ අගුළු. ආදරේ වගේ නම් සිංහල නුඹට කියවන්න තේරෙන්නේ නෑනේ බැඳි අකුරු. මට දැන් තේරෙන්නේ අපි ගැලපෙන්නේ නෑ. ඔයා තේරුම් ගත්ත එක මට සතුටු..